මේ තියෙන්නේ මං ගෙවන දැන් ජීවිතේ ලස්සනම ලස්සන හවස් වරුවක්. ඉතින් මං හිතනවා ගෑනු ළමයෙක්ට තමන්ගේ කසාදයෙන් පස්සේ ජීවත් වෙන්න වෙනම ගෙදරක් හම්බෙනවා. තමන්ගේ ආදරය කරන අම්මා තාත්තා ඒ හැම කෙනෙක්ගෙන්ම ඈත් වෙලා ලස්සන ජීවිතයකට අලුත් තැනකට ආවට පස්සේ අපි හිතනවට වඩා ජීවත් වෙන එක ටිකක් අමාරුයි. හැබැයි තමන් ආදරය කරන කෙනත් එක්ක, ආදරය කරන කෙනාගේ පවුලේ අයත් එක්ක හරිම සහයෝගයෙන් සතුටින් ජීවත් වෙන්න පටන් ගත්තොත් මං හිතනවා හැම කෙනෙක්ටම හරිම සතුටින් ජීවත් වෙන්න පුළුවන්. චූටි කාලේ ඉඳලා තමන් ඉපදිච්ච තැන හරිම ලස්සනට ආදරෙන් හැදිලා වෙනම තැනක අලුතෙන් ජීවිතේ පටන් ගන්නවා කියන එක අමාරු වැඩක් තමයි. හැබැයි අපි කාලයට ඉඩ දීලා හරිම සැහැල්ලුවෙන් හිතන්න පටන් ගත්තොත් එහෙම අපි හිතනවටත් වඩා ලස්සනට ඉස්සරහ අනාගතේ අපිට ගොඩනගා ගන්න පුළුවන්. ඉතින් මමත් මගේ ඉස්සරහ අනාගතේට දැන් අලුත් අත්දැකීම් එකතු කරගෙන යන ගමන්. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් ආයෙමත් හම්බ වෙමු. මාව බලාගෙන හිටිය ඔයාලට thank you..